Waruni's Kitchen YouTube channel එකට අදත් ඔයගොල්ලෝ හැමදෙනාම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ තිබුණ වෙලාවට ගොඩක් පහසුවෙන් රසවත් පෙන්රස කෑමක් හදාගන්න විදිහ. මේකට අපි කියන්නේ රොෂ්බරා කියලා. මේක බෙන්ගාලි ස්වීට් විශේෂයක්. අපිට මේක ගොඩක් පහසුවෙන් ගොඩක් අඩු කාලෙකින් ගොඩක් රසට හදාගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මේක තිබුණ වෙලාවට ස්නැක් එකක් විදිහට එහෙම නැත්නම් ඩිසර්ට් එකක් විදිහට මේ ඕනම දෙයක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අපි බලමු රොෂ්බරා කොහොමද රසට හදන්නේ කියලා. මුලින්ම අපි මේකට sugar syrup එකක් හදාගන්න ඕනේ. මම යන්නේ ඒක හදන්න. ඒකට මේ වගේ පොට් එකක් ලිපෙන් තියලා මම සීනි කෝප දෙකක් එකතු කරනවා. ලිප තාම ඔන් කරලා නෙමෙයි තියෙන්නේ. ඊළඟට මම ඒකට වතුර කෝප එකකුත් එකතු කරනවා මේ විදිහට. දැන් මම සීනි ටික හොඳින් දිය වෙනකම් මේ විදිහට හැඳි ගාමින් තියාගෙන ඉන්නවා. ඉතින් මෙතනදී සීනි කෝප දෙකට වතුර කෝප එකක් කියන්නේ පැන් රස ගොඩක් වැඩි. ඔයා පැන් රසට ගොඩක් අකමැති නම් සීනි කෝප එකට වතුර කෝප එකක් පාවිච්චි කරන්න. ඔයාලට පේනද සීනි ටික හොඳින් දී වෙලා තියෙන කියලා. ඊළඟට මම කොටාගත්ත කලදමුංගු දෙකක් එකට දානවා. ඊළඟට මේ තියෙන saffron. ඉතින් ඉන්දියන් කැවිලි වර්ග රසවත් කරගන්න saffron පාවිච්චි කරනවා. ඉතින් ඔයාලට තියෙනවා නම් රේණු කීපයක් පාවිච්චි කරන්න. නැත්නම් ගැටලුවක් නැහැ. මම saffron රේණු කීපයක් මේ පැන් එකට එකතු කරනවා. එතකොට පැන් එකේ saffron සුවඳ සහ ඒකේ පාට එකතු වෙනවා. මේ පැන් එකට හදාගන්න ඕන අවශ්‍ය පදමක් කියලා දෙයක් නැහැ. පැන් එක හොඳ තික් ගතියක් එනවා නම් විතරක් ප්‍රමාණවත්. පැන් එක හොඳ තික් ගතියකට එද්දී මම දේහයුෂ තේ හැඳි එකක් වගේ එකතු කරනවා. ඊළඟට මේ විදිහට හොඳින් මිශ්‍ර කරනවා. පැන් එක මේ වගේ ඝන ගතියකට ආවට පස්සේ අපි මේක ලිපින් ඉවත් කරගන්න ඕනේ. ඔයාලට පේනවා ඇති පැන් එකේ ඝන ගතිය කොච්චරද තියෙන්නේ කියලා. පැන් එක නිවෙන්න පැත්තකින් තියලා මම යන්නේ රොෂ්බරා ටික හදාගන්න. ඒකට රුලන් කෝප්ප එකක් මම අරගෙන තියෙනවා. රුලන් කෝප්ප එකක් ග්‍රෑම් වලින් නම් ග්‍රෑම් 200ක්. මම මුලින්ම කරන්නේ පෑන් එකක් මේ විදිහට ලිපෙන් තියලා බටර් තේ හැඳි එකක් එකතු කරනවා. බටර් මාගරින් එහෙම නැත්නම් පොල් තෙල් වල පාවිච්චි කරන්න පුළුවන්. බටර් ටික මේ විදිහට හොඳින් දියුණාට පස්සේ මම රුලන් කෝප්ප එක එකට එකතු කරනවා. ඊළඟට අපි මේ රුලන් ටික අඩු ගින්දරේ හොඳින් බැද ගන්න ඕනේ. රුලන් වල පාට වෙනස් වෙන්න දෙන්න එපා. හොඳ සුවඳක් එනකම් බැදෙන්න ඉඩ හරින්න. ඉතින් ඔයා අද නම් මුලට මගේ වීඩියෝක් බලන්න ගොඩක් ආදරෙන් මගේ channel එකට පිළිගන්නවා. ඒ වගේම ඔයා මාව තාම subscribe කරලා නම් විතර මේ වීඩියෝ එකට පල්ලෙහෙන් තියෙන රතු පාට subscribe button එක සහ ඒ ළඟින්ම තියෙන පුංචි bell icon එක click කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක වැදගත් කියලා හිතෙනවා නම් තවත් කෙනෙක්ට බලන්න share කරන්න. රුලන් ටික අවශ්‍ය මට්ටමට බැදුනට පස්සේ මම එකට කිරි කෝප්ප එකමාරක් එකතු කරනවා. ඉතින් මෙතනදී fresh milk පෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් කිරි පිටි දෙක කරගෙන එකතු කරන්නත් පුළුවන් ඔයාට. බැදගත රුලන් එකට කිරි එකතු කරමින් මේ විදිහට හොඳින් මිශ්‍ර කරන්න. ඉතින් සුපුරුදු විදිහටම වීඩියෝ එකට අදාළ සම්පූර්ණ රෙසිපි එක වීඩියෝ එකට පල්ලෙහාන් තියෙන info box එකේ දාන්නම්. එතනින් සම්පූර්ණ රෙසිපි එක ගන්න ඕගොල්ලෝ. රුලන් ටික අඩු ගින්දරේ හැඳි ගාමින් මේ විදිහට හොඳින් උයා ගන්න ඕනේ. අපි රුලන් එකට කිරි දැම්ම ගමන් රුලන් වලට කිරි උරා ගනිමින් මේක ඉක්මනින් ඝන ගතියට එනවා. ඒ නිසා මේ විදිහට දිගටම හැඳි ගාමින් තියාගෙන ඉන්න. දැන් ඔයාලට පේන ඇති රුලන් එක සාමාන්‍ය ඝන ගතියකට ඇවිත් තියෙන කියලා. මේ වෙලාවේ අඩි අල්ලන්න පුළුවන්. ඒ නිසා ප්‍රවේශමෙන් ඇඳ ගන්න. රුලන් එක අතින් අල්ලපුවම අතේ ඇලෙන්නේ නැතුව ඒ වගේ මේ වගේ එක ගුලියකට ආවට පස්සේ අපි රුලන් එක ලිපෙන් ඉවත් කර ගන්න ඕනේ. ඊළඟට මම රුලන් ටික වෙනත් භාජනයකට මාරු කර ගන්නවා මේ විදිහට. ඊළඟට රුලන් එකේ කැට මේ විදිහට කඩලා විනාඩි 10ක් වගේ රෙස්ට් වෙන්න පැත්තකින් තියන්න. විනාඩි 10ක වගේ ගියාට පස්සේ රුලන් එක හොඳින් නිවිලා තියෙන්නේ. දැන් මම මේකට කිරි පිටි කෝප්ප කාලක් එකතු කරනවා. ඒ වගේම එනසල් කුඩු තේ හැඳි කාලක් එකතු කරනවා. සාමාන්‍ය එනසල් 7-8ක් වගේ හොඳින් කුඩු කරගෙන ඒකේ ඇට මේ විදිහට අඹරලා ගන්න. ඊට අමතරව ආපසෝඩා තේ හැඳි කාලක් එකතු කරනවා මේ විදිහට. දැන් මේ ටික විනාඩි 5ක් 6ක් වගේ හොඳින් මිශ්‍ර කරගන්න ඕනේ අනමින්. ඊළඟට මම කරන්නේ රුලන් මිශ්‍රණය මේ වගේ පුංචි පුංචි කොටස් අරගෙන මුලින්ම මේ විදිහට බෝල කරගන්නවා. හොඳින් බෝලයක් කරලා ඊළඟට අල්ල උඩින් තියලා මේ විදිහට රෝල් කරමින් හොඳින් හදාගන්න. ඒ කියන්නේ මතු පිට පිපුරුම් නැතුව හොඳ ස්මූත් විදිහට ඉන්න හදාගන්න. මේ විදිහට බෝල කරගෙන ඊළඟට අපි කරන්න ඕනේ මේක රෝල් එකක් විදිහට රෝල් කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට. එතකොට අපිට මේ වගේ ලස්සන රොෂ්බරා එකක් හදාගන්න පුළුවන්. මතු පිට පිපුරුම් නැතුව තියෙන්න ඕනේ අනිවාර්යෙන්. මම ඔයාලට තවත් එකක් හදලා පෙන්නන්නම්.
සාමාන්‍ය අපිට මේ ප්‍රමාණ වලින් රොෂ්බරා 12ක් වගේ හදා ගන්න පුළුවන්. සාමාන්‍ය එකක් එක්කෙනෙකුට ප්‍රමාණවත්. ඊළඟට මම කරන්නේ හදාගත්ත රොෂ්බරා ටික මේ විදිහට තෙල් දාලා බැද ගන්න එක. තෙල් එක හොඳින් රත් වෙලා තියෙන්න ඕනේ. මෙතන ලිපේ ගින්දර මධ්‍යමටම තියාගන්න. ලිපේ ගින්දර ගොඩක් අඩු වෙලා තෙල් එකේ රස්නේ මදි වුණොත් මේ ටික පුපුරන්න පුළුවන්. මේ විදිහට පරිස්සමෙන් නිතරම දෙපැත්ත හරවමින් හොඳින් බැද ගන්න. එකම තැන එකක් තියෙන දෙන්න එපා. එතකොට කළු වෙයි පැත්ත. රොෂ්බරා ටික මේ වගේ ලස්සන ගෝල්ඩන් කලර් එකකට බැදුනට පස්සේ අපි ඒක ලිපෙන් ඉවත් කර ගන්න ඕනේ. ඊළඟට මේවායේ තෙල් හොඳින් බේරෙන ඉඩ හැරලා ඊට පස්සේ අපි හදාගත්ත පැණියකට දාන්න ඕනේ. මේ විදිහට හදාගත්ත රොෂ්බරා ටික පැණියකට දාලා ඊළඟට අපි මේක උඩින් වහලා පැය 2ක් විතර පැත්තකින් තියන්න ඕනේ. එතකොට මේක ඇතුළට හොඳට පැණි උරා ගන්නවා. මෙතන මම මේ විදිහට හදාගත්ත රොෂ්බරා ටික ඔයාලට පේනදී හරිම ලස්සන පාටිකල් තියෙනවා කියලා. ඉතින් මේක අපි සර්ව් කරද්දිත් පැණි ටිකක් දාලා තමයි දෙන්නේ. මේක මම මුලින් කිව්වා වගේ එක්කෙනෙකුට එකක් ප්‍රමාණවත්. මොකද මේකේ හොඳ පැණි රසක් තියෙනවා. ඒ නිසා ගොඩාක් කන්න බෑ. ඔයාලට මම දැන් පෙන්නන්නම් මේකේ ඇතුළේ තියෙන කොහොමද කියලා. ඔයාලට පේනවද ඇතුළට හොඳට පැණි උරාගෙන දැන් තියෙන්නේ කියලා. ඉතින් ඔයාලා මේ පහසු රසවත් රොෂ්බරා රෙසිපි එක try කරලා බලන්න. ඒ වගේම ඔයගොල්ලන්ගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක share කරන්න. අපි මේ වගේ තවත් අලුත් වැදගත් රසවත් වීඩියෝ එකකින් ආයේ හම්බ වෙමු.